බොරැල්ල CWW Kannangara විද්‍යාලය මගේ පාසල, අපේ පාසල. ඉතින් අපි සංවිධානය කරලා තියෙනවා මහා ක්‍රිකට් සැණකෙළියක් බස්නාහිර කලාපයේ පිළියන්දල කලාපයේ ලලිත් ඇතුළත් මුදලි විද්‍යාලයත් එක්ක. ඉතින් මේ තරගයට සහභාගී වෙනවා මගේ පාසලේ දක්ෂ දරුවෝ ටිකක්. මම හදවතින්ම සුබ පතනවා මගේ දරුවන්ට. මොකද මේක එයාලගේ හැකියාවන් දක්ෂතාවයන් පෙන්වන්න හොඳම තෝතැන්න. අපි කාලයක් තිස්සේ පුල පුලා බලාගෙන හිටපු මේ තරඟාවලිය අප්‍රේල් 26 වෙනිදා මොරටුව සල්සා ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා. ඒ සඳහා අපි සියලු දෙනාටම ආරාධනා කරනවා එන්න නරඹන්න අපේ දරුවන්ගේ හැකියාවන් කුසලතාවයන් ඔවුන්ගේ දක්ෂතාවයන් කොහොමද කියන එක ඔබ සියසින්ම නරඹන්න එන්න එදාට ක්‍රීඩාංගණයට. ඒ වගේම තමයි අපි ක්‍රිකට් ඉතිහාසයේ මහා වෙනසක් කරන්න උත්සාහ කරනවා. මගේ දරුවෝ ටික එකතු වෙලා හරි ලස්සන ක්‍රීඩාවක් සංවිධානය කරලා තියෙනවා. ඒගොල්ලන්ට මං හදවතින්ම නැවත වතාවක් සුබ පතනවා. ජයෙන් ජයම අරගෙන අපේ කන්නංගර නාමය ඉහළ තලයේ තියලා නැවතත්.